ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ C and C++ වල තියෙන operators ගැන. ඉතින් මම මේ language දෙකේම operators ගැන එකට කතා කරන්න හේතුවේ මේ වගේ තියෙන operators බොහෝ දුරට සමානයි. ඇත්තෙන්ම එකම operators වර්ග තමයි අපිට මේකෙදි කතා කරන්න තියෙන්නේ. ඉතින් අපිට සාමාන්‍යයෙන් operators ගත්තාම mainly මේ operators වර්ග පහක් තියෙනවා. ඇත්තටම අපි මේකෙදි කතා කරන්නේ operators වර්ග හතරක් ගැන විතරයි. ඉතින් මම මුලින්ම දාගන්නම් අපේ පළවෙනි operators වර්ගය arithmetic operators. ඉතින් arithmetic operators ටික මම මෙතන මේ විදිහට copy paste කරගන්නම්. මේක මම කලින් හදාගත්තු එකක්. මම අපව මේක මුලින්ම type කරන්න යන්නේ නැහැ. ඉතින් අපිට මෙතන addition, subtraction, multiplication, division, module return, ඒ වගේම increment, decrement මේ වගේ operators ගැන අපිට මෙතන කතා කරන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට කතා කරන්න යන්නේ assignment operators ගැන. ඉතින් මේකෙදිත් අපිට කතා කරන්න තියෙනවා assignment operators ගැන. right. මම මෙතනටත් මේ විදිහට මාතෘකාව දාගන්න අපේ topic එක. ඉතින් මෙතනදී අපි සාමාන්‍යයෙන් කතා කරන්නේ අපි normally කතා කරන අපි සාමාන්‍යයෙන් maths වලදී පාවිච්චි කරන operators ටිකක්. ඉතින් මුලින්ම equal සමාන ලකුණ අපි මුලින්ම කතා කරන්නේ ඒක ගැන. අපිට සාමාන්‍යයෙන් variable එකක් declare කරාට පස්සේ ඒකට value එකක් assign කරන්න පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඒ value එකට යම් කිසි අගේ වෙනස් කිරීමක් කරලා ඒකට assign කරන්න පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ දේවල්ට පාවිච්චි කරන්න පුළුවන්. මම උදාහරණයකුත් එක්ක ඔයාලට මෙතන ඒක දාලා තියෙනවා. ඊළඟට අපි කතා කරන්නේ plus equal. ඉතින් මේකෙදි සරලවම කියවෙන්නේ අපි හිතමු x plus equal 5 කියලා ගත්තොත් එහෙම මේකෙන් කියවෙන්නේ x සමානයි එහෙම නැත්නම් x equal to x plus 5 කියන එකට. ඉතින් plus equal operator එක වගේම තමයි minus equal එකත් වෙන්නේ. x minus equal 5 කියලා අපි ගත්තොත් එහෙම x equal x minus 5 කියන එක තමයි එතන කියවෙන්නේ. ඉතින් ඒ විදිහටම අපිට මේක ගුණ කිරීම සහ බෙදීම කියන දෙකටත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එතනදී කියවෙන්නේත් කලින් වගේම ප්‍රකාශනයක්. ඒකේ ෂෝට් ෆෝම් එකක් තමයි මෙතනදී කියවෙන්නේ. ඉතින් අපි ඊළඟට බලමු අපේ අනිත් operators වර්ගය comparison operators. ඉතින් මෙතනට අපි මේ විදිහට දාගන්නවා මම කලින් type කරගත්තු comparison operators ටික. ඉතින් මෙතනදී මේ operators පාවිච්චි කරන්නේ values දෙකක් compare කරන්න. උදාහරණයක් විදිහට අපි යම්කිසි condition එකක් වගේ දානවා නම් ඒකෙදි පාවිච්චි කරන්න. ඉතින් මෙතනදී අපිට equal to, not equal, greater than, less than, greater than, no equal මෙන්න මේ වගේ ඒවා පාවිච්චි කරන්න පුළුවන්. right. ඊළඟට අපි යමු අපේ අනිත් operators වර්ගය logical operators වලට. ඉතින් logical operators ගත්තාම logical operators වර්ග තුනක් අපිට බලා ගන්න පුළුවන්. එකක් and operator එක. අපි සරලව දන්නවා අපි and gate එක ඉගෙන ගන්නවා IT වලදී. මෙතනදී අපි මේකත් දාන්නේ condition එකකට. අපි දාන condition දෙකක් අතර සම්බන්ධතාවය තමයි අපි බලන්නේ. condition දෙකම true නම් මේ and කියන operator එක
through වෙනවා. මං හිතන්නේ මං කියන දේ පැහැදිලි ඇති. මේක ලොජික් ගේට් එකක් හා සම්බන්ධ කාරණාවක්. අපි කන්ඩිෂන් දෙකක් දාලා ඒ දෙකේම අවුට්පුට් එක නම් අපිට අවශ්‍ය වෙන්නේ අපිට ඒ දෙක එකට සම්බන්ධ කරන්න පුළුවන් මේ විදිහට ලොජිකල් ඔපරේටර් එකක් දාලා. එතකොට අපිට AND එක පාවිච්චි කරන්න පුළුවන් ඒ විදිහට O එක දාන්න පුළුවන් දෙකෙන් එකක් හෝ true වෙනවා නම් ඊට පස්සේ not එක අපිට දාන්න පුළුවන් අපි ගන්න කන්ඩිෂන් එකේ එක කන්ඩිෂන් එක true එක හරි false එක හරි ගන්න. ඒ කියන්නේ condition එක true වෙනවා නම් ඒක false එක output එක විදිහට ගන්න. එහෙම නැත්නම් ඒක false වෙනවා නම් ඒකේ true එක output එක විදිහට ගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට operators ගැන කතා කරන්න පුළුවන්. අපි operators වර්ග 4ක් ගැන අපි කතා කරා. මේ byte wise operator කියන එක ඇත්තටම අපිට ගොඩක් වැදගත් වෙන්නේ නැහැ. හැබැයි අපි ඒ ගැන වෙනම කතා කරමු තවත් වීඩියෝ එකකින්. ඉතින් අද අපි කතා කරේ C++ වල පාවිච්චි කරන්න පුළුවන් operators ගැන. ඉතින් මම ඉස්සරහට වෙනම වීඩියෝස් වලදී මේ ගැන කතා කරනවා C සහ C++ වලදී මේ operators පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් අද වීඩියෝ එක වලට වැදගත් වෙන්න ඇති. අද වීඩියෝ එක වගේ යාළුවන්ටත් දැනගන්න දැන්ම share කරන්න. ඒ වගේම මේ ටියුටෝරියල් එකත් එක දිගටම දෙන්න මගේ YouTube channel එක subscribe කරන්න.